රිමෝට් කන්ට්‍රෝල් කාර් වලට අපි හැමෝම ගොඩක් කැමතියි. හැබැයි අද වීඩියෝ එකෙන් අපි ඔයාට කියන්න යන්නේ අපි පුංචි කාලේ සෙල්ලම් කරපු රිමෝට් කන්ට්‍රෝල් කාර් ගැන නම් නෙමෙයි. දිනෙන් දින දියුණු වෙන තාක්ෂණයත් එක්ක රිමෝට් කන්ට්‍රෝල් කාර් පාව වෙනස් වුණා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි ඔයාට ඉදිරිපත් කරන්න යන්නේ ඔයා කවදාවත් දැකලා නැති අපූරු රිමෝට් කන්ට්‍රෝල් වාහන පහක් ගැන. එහෙනම් රැඳිලා ඉන්න මේ වටිනා වීඩියෝ අවසාන වෙනතෙක්. අංක 1 Raminator Monster Truck. රිමෝට් කන්ට්‍රෝල් කාර් එකකට විශාල පිකප් ට්‍රක් එකක් ඇදගෙන යාමට හැකි වෙතයි ඔබ කවදාවත් හිතුවද? නැහැ නේද? අද අපි ඔයාලට ඉදිරිපත් කරන්න යන මෙම රිමෝට් කන්ට්‍රෝල් කාර් එක අපි එදිනෙදා දකින රිමෝට් කන්ට්‍රෝල් කාර් වලට වඩා ගොඩක් වෙනස් වෙනවා. සාමාන්‍ය රිමෝට් කන්ට්‍රෝල් රථයක දකින්න නොලැබෙන 49cc එන්ජින් එකකින් බලගැන්වෙන මෙම රථයට ලීටර් 1.2ක ධාරිතාවයකින් යුතු තෙල් ටැංකියක්ද අන්තර්ගත වෙනවා. ඇත්තටම කිව්වොත් අපි භාවිතා කරපු රිමෝට් කන්ට්‍රෝල් රථ වාහනවල තවත් ඉදිරියට යාමක් විදියට මෙම රථය හඳුන්වා දෙන්න පුළුවන්. ඇලුමිනියම් චැසියක් සහිත මෙම රථයේ ඇති ඇඩ්ජස්ටබල් සස්පෙන්ෂන් මගින් වාහනය උසකින් වැටීමේදී සිදුවන හානි වලින් ආරක්ෂා කරගන්නවා. ඒ වගේම සාමාන්‍ය රිමෝට් කන්ට්‍රෝල් වාහනවල දකින්න නොලැබෙන මිකැනිකල් බ්‍රේක් සිස්ටම් එකක්ද මෙහි අන්තර්ගත වෙනවා. ඒ වගේම $3000ක මුදලට ඔබට මෙය අන්තර්ජාලයේ මිලදී ගැනීමේ හැකියාවද පවතිනවා. අංක 2 Traxxas TRX බැලුබැල්මට ඕෆ්-රෝඩ් යන දැවැන්ත වාහනයක් වගේ පෙනුනත් ඇත්තටම මේ තියෙන්නේ තවත් එක රිමෝට් කන්ට්‍රෝල් රථයක්. සුප්‍රකට මර්සිඩීස් සමාගමේ AMG G63 6x6 පිකප් ට්‍රක් එකේ අනුරුවක් ආකාරයෙන් නිෂ්පාදනය කර ඇති මෙම රථය ඕෆ්-රෝඩ් සඳහාම නිපදවූ රිමෝට් කන්ට්‍රෝල් රථයක් විදියට හඳුන්වා දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕෆ්-රෝඩ් වාහනවල ඉදිරිපස හා පිටුපස ඇති ඩිෆ්ලොක් ෆන්ක්ෂන් එක මෙම කුඩා රථයේද එලෙසම දුරස්ථව පාලනය කළ හැකි වෙන ලෙස ලබා දීලා තියෙනවා. ඒ වගේම මෙහි ඇති ඉලෙක්ට්‍රොනික උපාංග වතුරෙන් ආරක්ෂා කර ඇති නිසා ගැටලුවකින් තොරව මඩෙහි හිමෙහි හෝ කුඩා ජලාශ මගින් මෙම රිමෝට් කන්ට්‍රෝල් රථය ධාවනය කිරීමේ හැකියාවද පවතිනවා. මීට අමතර මෙහි වේගය අවස්ථාව අනුව වෙනස් කිරීමේ හැකියාවද පවතිනවා. මෙම රථයේ ඇති අලංකාරවත් LED ලයිට් මගින් රාත්‍රී කාලයේදී පවා රථය ධාවනය කිරීමේ හැකියාව පවතිනවා. $630ක මුදලකට ඔබට මේ අන්තර්ජාලයේ මිලදී ගැනීමේ හැකියාවද පවතිනවා. අංක 3 Traxxas X-Maxx. දැන් අපි කියන්න යන රිමෝට් කන්ට්‍රෝල් රථය කුඩා ළමුන්ට වගේම වැඩිහිටියන්ට නිපදවූ අපූර්ව රථයක් ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. අඟල් 8ක විශාලත්වයක් සහිත රෝද ඇති මෙම රථයේ ඇති විශේෂත්වය වන්නේ මෙහි ඇති අසම සම වූ වේගය. නිෂ්පාදකයන් සඳහන් කරන ආකාරයට මෙම රථයේ උපරිම වේගය පැයට කිලෝමීටර් 80ක් පමණ වෙනවා. මෙම රථයට සෙන්ටිමීටර් 35ක උසක් ඇති අතර සෙන්ටිමීටර් 75ක දිගක් හා සෙන්ටිමීටර් 54ක පළලක් සහිතව නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම $930ක මුදලකට ඔබට මෙය අන්තර්ජාලයෙන් මිලදී ගැනීමේ හැකියාවද පවතිනවා. අංක 4 RC Bugatti Chiron. ලෝකයේ ඇති දහස් ගණන් ස්පෝර්ට් කාර් වලින් මිල අධිකම ස්පෝර්ට් කාර් එක විදියට Bugatti Chiron රථය හඳුන්වා දෙන්න පුළුවන්. බොහෝ ජනප්‍රිය පුද්ගලයන් තමන්ගේ ධනවත්කම් පෙන්වීමට Bugatti රථ මිලදී ගනු ලබනවා. නමුත් අද අපි ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ Bugatti රථවලට ආස කරන අය වෙනුවෙන්ම නිපදවූ Bugatti Chiron රිමෝට් කන්ට්‍රෝල් වාහනය ගැනයි. බැලූ බැල්මට තවත් එක රිමෝට් කන්ට්‍රෝල් කාර් එකක් වගේ පෙනුනත් සැබවින්ම මේ නිර්මාණය කර තිබෙන්නේ සත්‍ය Bugatti Chiron රථය නිරූපණය වන ආකාරයටයි. මෙම රථයේ ඇති ආසනය ලෙදර් වලින් නිර්මාණය කර ඇති අතර වාහනය ගමන් කරන දිශාවට අනුව හැරවෙන ස්ටීරින් වීල් එකක්ද මෙහි අන්තර්ගත කර තිබෙනවා. මීට අමතරව ෂීට් බෙල්ට්, ඇක්සලරේටර් හා බ්‍රේක් පැඩල්ද මෙහි අන්තර්ගත වෙනවා. තවද LED ලයිට් මගින් රථයේ ඉදිරිපස හා පිටුපස ලයිට් වලට ආලෝකය ලබා දී තිබෙනවා. පැයට කිලෝමීටර් 8ක උපරිම වේගයක් ලබාගත හැකි මෙම රථයට කිලෝග්‍රෑම් 30ක පමණ බරක් රැගෙන යාමේ හැකියාවද පවතිනවා. අංක 5 ස්ක්‍රෝලර් ටැංක්. දැන් අපි කියන්න යන රථය රිමෝට් කන්ට්‍රෝල් කාර් එකක් කියනට වඩා රිමෝට් කන්ට්‍රෝල් යුද්ධ ටැංකියක් විදියට හඳුන්වා දෙන්න පුළුවන්. බොහෝ රිමෝට් කන්ට්‍රෝල් වාහනවල තියෙන ගැටලුව තමයි ඒ රථවල ඇති ඉලෙක්ට්‍රොනික් සර්කිට්
හරියාකාරයෙන් ආවරණය කර නොමැතිවීමයි. මේ නිසා හරියාකාරයෙන් එම රථ එලිමහනේ ගමන් කරවීමටද නොහැකි වෙනවා. නමුත් මෙම රථයේ ඇති සුවිශේෂී සැකැස්ම නිසා වතුරේ පමණක් නෙමේ මඩේ වැලිවල වගේම හිමේද පහසුවෙන් ධාවනය කිරීමේ හැකියාවද පවතිනවා. පැයට කිලෝමීටර් 12ක උපරිම වේගයක් ඇති මෙම රථයට සෙන්ටිමීටර් 10ක පළලක් ඇති වලකින් හෝ කානුවකින් පහසුවෙන් ගමන් කිරීමේ හැකියාව පවතිනවා. මෙහි ඇති සුවිශේෂී වූ සොකැප් සෝබර් පද්ධතිය මගින් රථයට ඉහළ සිට පහළට වැටීමේදී සිදුවන හානි මගින් ආරක්ෂා කර ගන්නවා. ඒ වගේම $75ක මුදලකට ඔබට මේ අන්තර්ජාලයේ මිලදී ගැනීමේ හැකියාවද පවතිනවා. තාමත් ඔයා ලෝක සවාරි YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක ලෝකෙ වටේ සවාරියක් යන්න එකතු වෙන්න. ඒ වගේම subscribe button එකට එහා පැත්තේ තියෙන පුංචි bell icon එක click කරොත් තමයි අපි දාන අලුත්ම videos කාටත් කලින් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝකින් ඉක්මනින්ම හම්බෙමු. ඔබ සැමට සුබ දවසක්.